අවසානයේ වැඩ්ඩෝ මුල් ආපු තැන් අමතක කරනවා අද කාලේ. හරියට හරි. මං හරිද කියන කතාව? හරියට හරි. හරියට හරි. මුල මතක ඇති දරුවෙක් වෙන්න. මොකද්ද ඔයාගේ මුල? තාත්තා. තාත්තව අමතක වෙන්න බෑ තව අවුරුදු 20ක් ගිහිල්ලා. හොඳද? මොකද මාත් තාත්තා කෙනෙක් නේ. එතකොට මට උපදේශ දෙන්න පුළුවන් ඔයාට. මමත් තාත්තා කෙනෙක් ඉන්න මට අයිතියක් තියෙනවා ඔයාට මේ උපදේශය දෙන්න. හරි? තව අවුරුදු 20ක් ගියත් තාත්තා ඔයාව පුංචි කාලේ අරන් ගිහිල්ලා තැන් තැන් වලින් ඔයාට කොයිතරම් උදව් කරලා ඇද්ද? කොයිතරම් උදව් දීලා ඇද්ද තාත්තා පුංචි කාලේ? ඒක මතක තියාගන්න ඕනේ. හාද? හානේ? අමතක වෙන්න බෑ. එදාට රටක් ලෝකයක් ඔයාව තුරුල් කරගනි. රටක් ලෝකයක් ඔයාව බදාගනි. හැබැයි අද කරට අත දාගෙන ඉන්න දැන් මේ වෙලාවේ වගේ තාත්තා විතරමයි. මගේ ලෝකේ රජ්ජුරුවෝ අම්මට තාත්තට නුඹයි කොච්චර තාත්තේ..